SR Sweet Recipes channel එකට එකතු වුණ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්නේ ක්‍රීම් කැරමල් පුඩින් එකක් හදාගන්න විදිහ. සාමාන්‍ය කැරමල් පුඩින් එකකට වඩා ගොඩක් රසයි මේ පුඩින් එක. ඒ වගේම ලේසියෙන්ම හදාගන්නත් පුළුවන්. මේකෙදී අත්‍යවශ්‍යම දේ තමයි කැරමල් එක නිවැරදිව හදාගන්න එක. මේ පුඩින් එක හදද්දි විතරක් නෙමෙයි වෙනත් පුඩිමක් හදද්දි වුණත් ඔයාලට කැරමල් එක හදාගන්න බැරි වුණොත් හරි එහෙම නැත්නම් වැරදුනොත් හරි ඒකට කළ හැකි ශ්‍රේණික විසඳුමකුත් මම මේ වීඩියෝ අවසානයේදී කියලා දෙනවා. එහෙනම් අපි බලමු කොහොමද මේ ක්‍රීම් කැරමල් පුඩින් එක හදාගන්නේ කියලා. මේ වගේ තවත් වීඩියෝ දැම්ම සැනින් ඔයාලා ළඟටම ගෙන්න ගන්න මගේ channel එක subscribe කරන්න. මතක ඇතුව bell icon එකත් click කරන්න. අපි දැන් බලමු ක්‍රීම් කැරමල් පුඩින් එක හදන්න අපිට මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මම මෙතන අරගෙන තියෙනවා කිරි මිලිලීටර් 500ක්. මම මෙතන අරන් තියෙන්නේ එළකිරි. ඊළඟට ටින් කිරි ලොකු ටින් එකක් අරන් තියෙනවා. බිත්තර 6ක් අරන් තියෙනවා. මම මෙතන අරගෙන තියෙන්නේ large කියන size එකෙන් 6ක් තමයි. වෙළඳපොලේ තියෙනවා large, medium, extra large කියලා. ඔයගොල්ලන් large එකෙන් ගන්නවා නම් බිත්තර 6ක් ගන්න. medium එකෙන් ගන්නවා නම් බිත්තර 7ක් ගන්න. ඒ වගේම extra large කියලා තියෙන එකෙන් ගන්නවා නම් බිත්තර 5ක් ගත්තොත් ඇති. ඊළඟට මම මෙතන අරන් තියෙනවා වැනිලා. ඊළඟට පුඩින් එකට එකතු කරන්න සීනි මේස හැඳි දෙකක් අරන් තියෙනවා. මම මෙතන අරන් තියෙන්නේ රතු සීනි. එහෙම නැත්නම් අපි දුඹුරු සීනි කියලා කියන්නේ. ඒකෙන් මේස හැඳි දෙකක් අරන් තියෙන්නේ. ඊළඟට පුංචි දෙහි කෑල්ලක් අපිට ඕන. ඊළඟට කැරමල් එක හදාගන්න සුදු සීනි මම අරන් තියෙනවා ග්‍රෑම් 60ක්. මේ දේවල් තමයි අපිට අවශ්‍ය වෙන්නේ. අපි දැන් කැරමල් එක හදාගමු. මම ගත සුදු සීනි ටික මේ වාජනයට දාගන්නවා. ගින්දර අඩු වෙන්න එකේ තියාගන්න. වතුර මේස හැන්දක් මම මේකට එකතු කරනවා. දැන් මේ විදිහට බුබුලු දාගෙන එනවා. තාම පාට වෙනස් වෙන්නේ නැහැ. ගින්දර අඩු වෙන්න තියාගන්න. දැන් ඔයාලට පේනවා සීනි ටික පාට වෙනස් වෙගෙන එනවා. ටිකක් මේ විදිහට සොනවන්න. හැදි පාවිච්චි කරන්න එපා. හරි දැන් අපි කැරමල් එකේ පාට ඇවිල්ලා තියෙන්නේ. මම දැන් මේක ට්‍රේ එකට දාගන්න. කැරමල් එකේ පාට ආව ගමන්ම ලිපෙන් බා ගන්න. නැත්නම් කැරමල් එක තිත්ත රහ වෙන්න පුළුවන්. මේක ට්‍රේ එකට දාගනිද්දී බොහොම පරිස්සමෙන් කරගන්න. මොකද මේක ගොඩක් රස්නේ. අපි ගන්න භාජනයේ පතුලේ සම්පූර්ණයෙන්ම කැරමල් එක තවර ගන්න ඕනේ. ඔයගොල්ලන් බිත්තර ටික ලෑස්ති කරගන්නකොට මේ වගේ වෙනම භාජනයකට එක බිත්තරේ ගාන කඩලා හොඳට බාලලා මේ වගේ බෝල් එකකට දාගන්න. මේ බිත්තර ටික ඔක්කොම මේ විදිහට විස්කේකින් හොඳින් මිශ්‍ර කරගන්න. මේකට බීටරයක් පාවිච්චි කරන්න එපා. මේ වගේ විස්ක එකක් හරි එහෙම නැත්නම් ගෑරුප්පුවක් හරි හැන්දක් හරි පාවිච්චි කරන්න. පාවිච්චි කළා මේ විදිහට මේ බීට් කරගන්න. ඊට පස්සේ දැන් මේ බිත්තර වල සුදු පාට නිකන් කොටසක් තියෙනවා. ඒ කොටසෙන් තමයි ගොඩක් බිත්තරේ පිළිගඳ එන්නේ. ඒක නැති වෙන්න අපි පුඩින් එක හදාගන්න භාජනයට මේ මිශ්‍රණය පෙරා ගන්නවා. මේකට බීටරයක් පාවිච්චි කළොත් මම කලින් කිව්වා සුදු පාට කොටස් ටික ඔක්කොම බීට් වෙනවා. එතකොට අපි මේක පෙරුවා කියලා ඒ කොටස් ටික අයින් වෙන්නේ නැහැ. එතකොට අපිට මේකේ තියෙන පිළිගඳ අයින් කරගන්න අමාරුයි. දැන් මේ පෙරණ එකේ ඉතුරු වෙන මේ කොටස අපි අයින් කරගන්නවා. ඊට පස්සේ මම මේකට වැනිලා එකතු කරගන්නවා. මේක ටිකක් කලවම් කරගෙන මේකට දැන් ටින්කිරි එක එකතු කරගන්න. හරි මම දැන් මේකට කිරි මිලිලීටර් 500ක් එකතු කරගන්නවා. අපි දැන් ටින්කිරි ටින් එකේ තියෙන ඔක්කොම මේ විදිහට එකතු කරලා ගමු. මම දැන් මේකට සීනි මේස හැදි දෙකත් එකතු කරගන්නවා. මෙතනදී මේ පාවිච්චි කරන සීනි ටික ඔයගොල්ලන්ගේ රස අනුව වෙනස් කරගන්න පුළුවන්. අඩු වැඩි කරගත්ත හැකි. සීනි ටිකක් දිය වෙන්න මේ වගේ ටිකක් අපි කලවම් කරගමු. හරි අපි දැන්
බිත්තර මිශ්‍රණය හදලා ඉවරලා ඒක අපි මේකට පෙරලා තමයි ගත්තේ. එතකොට ගොඩක් පිළිගඳ අඩු වෙනවා. ඒත් තව පිළිගඳක් තියෙනවා නම් ඒක නැති වෙන්න අපි දෙහි බිංදු දෙක තුනක් මේකට එකතු කරගන්නවා. එතකොට බිත්තර වල පිළිගඳ දැනෙන්නෙම නැහැ. මේ විදිහට දෙහි බිංදු දෙක තුනක් එකතු කරගන්න. හරි අපි දැන් පුඩින් මිශ්‍රණය හදලා ඉවරයි. අපිට දැන් තියෙන්නේ මේක ස්ටීම් කරගන්නයි. මම දැන් කලින් කැරමල් එක හදාගෙන මේ වගේ භාජනයකට දාගත්තා. ඒකට මේ මිශ්‍රණය දාලා ස්ටීම් කරගන්නවා. මම දැන් හදාගත්ත මිශ්‍රණය මේ වගේ භාජන දෙකකට දාගන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති විදිහට ඔයාලා ළඟ තියෙන භාජනයක් පාවිච්චි කරලා භාජන එකක් හෝ කීපයක් පාවිච්චි කරලා පුඩින් එක හදාගන්න පුළුවන්. මම මේ වගේ ඇලුමිනියම් ෆොයිල් එකක් පාවිච්චි කරලා මේ වගේ හොඳට සීල් කරගන්නවා. අපි දැන් මේක වාෂ්පෙන් තම්බද්දී වාෂ්ප වෙන වතුර ටික ආයෙත් මේකට එකතු වෙන්නේ නැති වෙන්න මේ විදිහට හොඳට සීල් කරගන්න ඕනේ. මම දැන් මේක මේ වගේ ස්ට්‍රීමර් එක තියාගන්නවා. ඉතින් ඔයාලා ළඟ තියෙන ස්ට්‍රීමර් එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ අපි දැන් හදාගත්ත පුඩින් එක. මේ විනාඩි 40ක් විතර මේක ස්ටීම් කරගත්තා. මේ විදිහට වටේ ටිකක් බොරල් කරලා ඊට පස්සේ අපි මේක අනිත් පැත්ත අරගමු. මේ තියෙන්නේ අපි දැන් හදාගත්ත පුඩින් එක. මේක උණුවෙන්ම කැමරට ගන්නත් පුළුවන්. ඔයාලට ෆ්‍රිජ් එකේ තියලා ඊට පස්සේ කූල් වුණාට පස්සේ කැමරට ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මේ වගේ ලස්සනට තියෙනවා මේක. මේ තියෙන්නේ මම හදාගත්ත පුඩින් මිශ්‍රණයේ ඉතුරු ටික දාගත්ත භාජනය. මම දැන් මේ භාජනයට දාගෙන ස්ටීම් කරගෙන තියෙන්නේ. මම මේකට කැරමල් එක දැම්මේ නැහැ. මේකට කැරමල් එක නොදා හිටියේ. ඔයාලට මේක පෙන්වන්න ඕන නිසා මම දැන් මේකට කැරමල් එක වෙනුවට කිතුල් පැණි දානවා. කිතුල් පැණි ටිකක් මේ විදිහට දාලා මේ විදිහට වටේටම යන විදිහට හරවගෙන ඊට පස්සේ මම මේක ෆ්‍රිජ් එකේ තියනවා පහවදා වෙනකම්. ඊට පස්සේ මේක කැරමල් එක වගේම වෙනවා. මම දැන් මේක ෆ්‍රිජ් එකේ තියනවා. මේ තියෙන්නේ මම කැරමල් එක නොදා කිතුල් පැණි දාලා ඉවරලා හැදුව පුඩින් එක. මේක මම ඔයාලට අරන් පෙන්නන්නම්. මේකත් කැරමල් එක තරම්ම පාට නැති වුණාට ටිකක් පාටක තියෙනවා. ඔයාලට පේනවා මේක කැරමල් එක තරම් පාට නැති වුණාට ඒකත් ලස්සනට තියෙනවා. ඉතින් හදිසියෙවත් කැරමල් එක හදාගන්න බැරි අවස්ථාවක් වුණොත් මේ විදිහට මේක ඔප්ෂන් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එහෙනම් ඔයාලත් හදලා රස බලන්න. ඒ වගේම ඔයාලගේ අදහස කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.